දෙදස් හත ඒලෙවෙල් විසි නමය ගාන දෙදා සතය විසි නමය ගාන ඕටු පුරවඇති ඔරගල නලයකට එ් නෝට් මූලික සංඛ්‍යාතයක් ඇත එම උෂ්නත්තේදී මහා එම පීඩනයේදීම එ්ටූ වලින් නලය පුරුණු ලැබුවේ නම් නලේ නව මූලික සංඛ්‍යාතන ඒපුති ඔක්සිජන් පුරවල තියන ට හයිටන පුරති තැන් ඒතකොට මොකද වෙනස වෙන්නේ ඉතින් පුති අපි දන්න හොඳටම මේ වායුවර්ගය අනුව ධොනි වේගය වෙනස් වෙනවා. අන්න ධොනි වේගය වෙනස් වෙනකොට මොකද වෙන්නේ? එතකොට මූලික තානේ සංඛ්‍යාතය වෙනස් වෙනවා. එහෙනම් අපි දන්නවා මූලික තානේ සංඛ්‍යාතය V බෙදීම 4L කෙලවරක් සම්වෘතනාලයක නේද? හරි? F0 මූලික සංඛ්‍යාතයක් තියෙනවා. එතකොට F0 සමානුපාතිකයි එකම නලයනේ ගන්නෙ. මොකේද ධ්වනි වේගයට අපි දන්නවා ධ්වනි වේගය සමානයි ගැමා RT බෙදීමෙම් ගේ මූලය ගැමා එකමයි මේ ඔක්සිජන් හයිඩ්‍රජන් දෙකම දිපරමාණුක වායු සර්වත්‍රාණිත එකමයි උෂ්ණත්වය නිරපේක්ෂත්වය එකම නම් හරි එකමයි කියලා තියනවනේ එකම උෂ්ණත්වය නේද ඔව් එකම උෂ්ණත්වය එකම පින්න ධ්වනි වේගය සමානුපාතිකයි කියට මූලය බල මූලික සංඛ්‍යාතයේ ධ්වනි වේගයට සමානුපාතිකයි ධ්වනි වේගයේ සමානුපාතිකයි එක යට මූලයෙන් එසා මූලික සංඛ්‍යාතයේ සමානුපාතිකයි එක යට මූලයෙන් පැහැදිලි නේද ආයත එහෙනම් F0 සමානුපාතිකයි එක යට මූලයෙන් නම් මදෙන් මුලින් කියනවා F0 සමානුපාතිකයි එක යට මූල ඔක්සිජන් වල නම් 32යි හයිඩ්‍රජන් වල දන්න F- කිම හයිඩ්‍රජන් වල සංඛ්‍යාතයේ මූලික තාන සංඛ්‍යාත හයිඩ්‍රජන් පෙරවුවාම F- සමානුපාතිකයකට දෙකේ මූලය දැන් අපිට තේරෙනවාද මේක වැඩි කිරීම මේක මූල 32 වරක් F0 මක්තර නියතයක් නේ පුතා මේ සමාන ලකුණක් දැම්මම ඒ නියතේම මෙතෙන්ටත් එන්නේ F- වරක් මූල දෙකට සමානයි එහෙම ගන්නත් පුළුවන් නැත්නම් ඉතින් F- බෙදීම F0 සමානයි මේක බෙදීම මේක කියලා ගන්න පුළුවන් කැමැත්තක්. එතකොට අපිට පේන ඇති මෙහාක මෙහාට බෙද්දම 32 බෙදීම දෙකේ මූලය එන්නේ සම්පූර්ණ මූලය දාන්න පුළුවන් නේද? F- කියන්නේ මොකද පුතේ? 32 බෙදීම දෙක 16යි 16 මූලය 4යි 4 F0. ඔන්න උත්තරේ. 4 F0 තමයි උත්තරේ 5.